සුබ දවසක් ආදරෙන් පිළිගන්නවා මගේ Dreamy Home with Pradeepa YouTube channel එකට. ඔන්න ඉතින් අද මගේ බිස්නස් එක ගැන වගේම මගේ ගෙදර උදේ කාලේ ගත කරපු විදිහ ගැනත් පුංචි ඩේ ව්ලොග් එකක් ගේන්න හිතුණා. ඉතින් අද නිවාඩු දවසක් නිසා චුට්ටක් විතර පරක් වෙලා තමයි නැගිට්ටේ. ඉතින් ගෘහණිය වන අපි කවුරුත් උදෙන්ම වැඩ පටන් ගන්නෙ මෙතන ඉන්නේ. උදෙන්ම කෝප්ප පිඟන් ටික සෝදලා ගෙදර අයට තේ හදලා දීලා තමයි ඉතින් අපි දවසේ ඉතුරු වැඩ ටික කරන්නේ. මේ මගේ දරලිප. මම ගොඩක්ම උයන්නේ දරලිපේ. මොකද අපිට මේ පැත්තේ දර තියෙනවා සෑහෙන්න. ගොඩක් අය දරලිපේ උයන්න අකමැති වුණාට මම නම් හරිම ආසයි දරලිපේ උයන්න. ඉතින් උදෙන්ම දරලිපෙන් නැගෙන ගිනි දැල් වලින් අමුතුම ජීවී බවක් මුළු ගෙදරටම එනවා කියලයි මට නම් හිතෙන්නේ. ඉතින් අපි මේ කුස්සිය හදලා තියෙන්නේ තාවකාලිකව. ගෙදර මොන විදියට හදලා තිබ්බත් පිරිසිදුවට පිළිවෙලට ඉන්න එක තමයි වැදගත්ම දේ. ඉතින් අපි හැමෝටම හැමදේම එකම විදියට ලැබිලා නෑනේ. අපිට ලැබිලා තියෙන දේට හැම වෙලාවෙම මේ විශ්වයට ස්තුතිවන්ත වෙන්න ඕනේ. උදෙන්ම ගෙදර වැඩ ටික ඉවර කරලා ඕඩර්ස් ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඒ ටික ලෑස්ති කරන්න තමයි මම මේ ලෑස්ති වෙන්නේ. ඉතින් මේ ලබුබු ඩිසයින් එකෙන් කොට්ටු උර ඕඩර්ස් ගොඩක් ඇවිල්ලා තියෙනවා. මේකේ මැටීරියල් එක කොටන් මිශ්‍ර පොලිඑස්ටර් මැටීරියල් එක. මේ වගේම බෙඩ් ෂීටුත් ගොඩ දෙනෙක් ඉල්ලලා තියෙනවා. ඉතින් මම මේ ගන්න අයට කියලාමයි දෙන්නේ මේක පොලිඑස්ටර් මැටීරියල් එක කියලා. ඒ වුණාට සිල්ක් ගතියක් නම් ගොඩක් නැහැ. ඒ වුණාට මේකේ කොටන් ගතිය ගොඩක් තියෙනවා. මේ මැටීරියල් එකේ බෙඩ් ෂීට් එකක් වෙන්නේ අනූවයි අනූව සයිස් එක්දාස් දෙසිය පනහයි. මේ පෙන්වන්නේ සියයට අනූවක්ම කොටන් මැටීරියල්. ඉතින් ඔයාලට මගෙන් තොග වශයෙන් බෙඩ් ෂීට් ඕඩර්ස් දාගන්නත් පුළුවන්. බෙඩ් ෂීට් පහට වැඩිය ගන්නවා නම් තොග මිල ගොඩක් අඩුයි. පෝස්ට් ඔෆිස් එක හරහා එවන නිසා පෝස්ට් චාර්ජ් එක ලොකු ගාණක් යන්නේ නැහැ. මුල් කිලෝ එකට රුපියල් තුන්සිය පනහයි, වැඩි වෙන සෑම කිලෝ එකකටම රුපියල් පනහයි අය වෙන්නේ. ඉතින් මේ මං මහන්නේ පොලිඑස්ටර් මැටීරියල් එකෙන් එන කොට්ට උර. මේ කොට්ට උර දහයක්ම වෙන්නේ රුපියල් එක්දාස් එකසීයයි. පෝස්ට් චාර්ජ් එක වෙන්නේ රුපියල් දෙසිය පනහයි කලින් ඩිපොසිට් කරනවා නම්. කොට්ට උර වල සයිස් එක වෙන්නේ අඟල් දාහතයි විසිදෙක. මෙන්න මේ විදිහට වටේට අවුට්ලයින් කරලා, හොඳ නිමාවකින් මහලා තියෙනවා. මෙන්න මේ විදිහට පිටිපස්සෙන් විවරයක් සහිතව තමයි මහලා තියෙන්නේ. ඩිසයින් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලටත් අවශ්‍ය නම් ඕඩර් එකක් දාගන්න පුළුවන්. අවුරුද්දට කලින් මේ නර්සරි ඩිසයින් ගොඩ දෙනෙක් ඉල්ලලා තිබ්බා. ඒත් ඇවිල්ලා තිබ්බේ නැහැ. දැන් නම් ගොඩක් ඩිසයින් ඇවිල්ලා තියෙනවා. මේ ඩිසයින් වලින් කොට්ටු උර වගේම බෙඩ් ෂීටුත් ඔයගොල්ලන්ට ඕඩර්ස් දාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මගේ Dreamy Home with Pradeepa කියන Facebook page එකෙත් ඔයගොල්ලෝ එවපු ලස්සන ෆීඩ්බැක් දාලා තියෙනවා. ඒවත් බලලම ඔයගොල්ලෝ ඕඩර් එකක් දාන්න. ඒ වගේම ආදරෙන් ඉල්ලා සිටිනවා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලත්. ඉතින් මේ දාලා තියෙන්නේ මගේ ගාව දැනට තියෙන ඩිසයින්. මේ වගේ ඔයගොල්ලන්ට බෙඩ් ෂීට් ඕන නම් මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ඔයාලට සුබ දවසක්.